හරි ඉතින් අද වීඩියෝ වලට කියලා දෙන්න යන්නේ කොහොමද CapCut එකට වීඩියෝස් ඇඩ් කරගන්න කියලා එඩිට් කරන්න. ඉතින් මුලින්ම CapCut එක ඕපන් කරගන්න. ඊළඟට ඔයාලා මුලින්ම කරන්න ඕනේ දේ තමයි මෙන්න මේ new project කියලා තියෙන එක තමයි ඔයාලා select කරගන්න ඕන. ඊළඟට ඔයාලට එක වීඩියෝයක් හෝ නැත්නම් වීඩියෝස් කිහිපයක් පළවෙනි පාර ඇඩ් කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් මම දැනට එක වීඩියෝයක් ඇඩ් කරගන්න. ඊළඟට ඔයාලට මේ විදිහට ඇඩ් කරගත්තට පස්සේ එකක් හෝ කීපයක් ඇඩ් කරගත්තට පස්සේ තව දුරටත් වීඩියෝස් ඇඩ් කරගන්න ඕන නම් ඔයාලට මෙන්න මෙතන මේ පේනවා ඇති මෙන්න මේ ප්ලස් මාක් එක ක්ලික් කරලා ඔයාලට තවත් වීඩියෝස් මේ විදිහට ඇති තරම් සිලෙක්ට් කරලා ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මේක මේ විදිහට ඔයාලට zoom out කරලා ඔයාලට මෙතන ඇඩ් කරපු වීඩියෝස් බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ඉතින් ඔය විදිහට තමයි මේක වැඩ කරන්නේ. එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.